අපි අද වීඩියෝ එකේ මේ Redmi Note 15 Pro Plus එක unbox කරලා බලමු. ඉතින් මේක 5G ෆෝන් එකක්. මේකේ කැමරා එකත් කොහොමද කියලා අපි බලමු. ඉතින් යම් වීඩියෝ එක. ඉතින් මේ වගේ unbox වීඩියෝ දිගටම බලන්න channel එක subscribe කරලා අපිට support එකක් දෙන්න. වීඩියෝ එක like එකක් දාලා comment එකක් දාලා බලමු අපි වීඩියෝ එක.